My guests had a super duper special stay at the hotel. Spoken වලදී මෙන්න මෙහෙම සුපර් ඩුපර් කියලා කියන්නේ මොකද්ද? මෙතන කියනවා මේ කාටුන් එකේ තියෙනවා සුපර් ඩුපර් ස්ටේ කියලා. මෙන්න මේ සුපර් ඩුපර් කියන වචන දෙක එකට පාවිච්චි කරන ස්පෝකන් වලදී බොහොම එක්සලන්ට්, වෙරි කියන අර්ථය ගන්න. ඒ කියන්නේ විශිෂ්ට, ඉතා කියන අර්ථය ගන්න. ඔවුසම් අන්න ඒ වගේ අර්ථයක් ගන්නත් අපි මේ වචන දෙක පාවිච්චි කරනවා. මෙතන කියන සුපර් ඩුපර් ස්ටේ කියලා ඒ කියන්නේ බොහොම විශිෂ්ට, බොහොම හොඳ නවාතැන් ගැනීමක් ගැන තමයි මේ කාටුන් එකේ කියන්නේ. And everyone looks super duper ready to speed walk. Well, ඊළඟට මේ අනිත් පපියා කියන්නේ මොකද්ද? එයා කියනවා සුපර් ඩුපර් රෙඩි කියලා. ඒ කියන්නේ බොහොම විශිෂ්ට විදිහට ඉතා හොඳට ලෑස්ති වුණා කියලා තමයි කියන්නේ ඒගොල්ලන්ගේ ඔය ස්පීඩ් වෝක් කියන දෙයට.